හරි මේ මම මේ මුලින්ම පටන් ගන්න යන්නම් මොලිකියුලර් ස්පෙක්ට්‍රොස්කෝපි පාර්ට් එක තමයි ඔයගොල්ලෝ ඉල්ලලා තියෙන්නේ. ඒකෙන් පටන් ගන්න. ඒකේ එතකොට මුලින් මම කරන්න හිතනවා ඔය ස්පෙක්ට්‍රොස්කෝපි වර්ග 4ක් තියෙනවා. ඒ හතරට කලින් පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දීලා ඊට ඒ හතර ගැන තමයි කතා කරන්න ඉන්නේ. වෙලාව තියුණොත් අපි පොඩ්ඩක් පාස් පේපර් එකකුත් ඩිස්කස් කරන්න බලමු. ඒ අතරේ මම අර හැම ස්පෙක්ට්‍රොස්කෝපි එකක් අතරේම මේ ගණන් එන විදිය පාස් පේපර්ස් වල කොහොමද ඇවිල්ලා තියෙන විදියත් පොඩ්ඩක් කියලා දීගෙනම යන්න. මුලින් පොඩි මම ඔයගලන්ට PDF එකක් දැම්මා අර ඒවා ඔයගොල්ලන්ගේ යාළුවා මේ ඒ කියන්නේ මම හදාගත්තු නෝට් එකේ PDF එකක් ඔයගලන්ට කුප්පිය කරන්න හදාගත්තු නෝට් එකේ PDF එකක් තමයි මම ඔයගලන්ට එවන්නේ. ඒක බලාගෙන යන එක ලේසියි ඔයගලන්ට අමතර මොනවාරි තියා ගන්න ඕන ලියා ගන්න ඕගොල්ලෝ. මේ පටන් ගමු. මුලින්ම ඉන්ට්‍රොඩක්ෂන් පාර්ට් එකේ මම කතා කරනවා මේ ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන්ස් ගැන. හරිද? එතකොට මේ පාර්ට් එකේදී මුලින්ම අපි ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන්ස් ගැන කතා කරන්නේ. මොකද ස්පෙක්ට්‍රොස්කෝපි පටන් ගන්න කලින් මේ රේඩියේෂන්ස් ගැන ඉගෙනගෙන ඉන්න ඕනේ. ඉලෙක්ට්‍රොමැග්නටික් ස්පෙක්ට්‍රොස්කෝපි කියලා කියන්නේ මේ රේඩියේෂනුයි අපි කතා කරන මැටර් එකයි අතර තියෙන ඉන්ටරැක්ෂන් එකක් තමයි අපි ස්පෙක්ට්‍රොස්කෝපි එකේදී බලන්නේ. ඒ කියන්නේ ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන්ස් කොහොමද මැටර් එකත් එක්ක ඉන්ටරැක්ට් වෙන්නේ. ඕක තමයි කතා කරන්නේ අපි ස්පෙක්ට්‍රොස්කෝපි හරහා. මම මේ කියලා තියෙන ওই නෝට් එකේ සාමාන්‍ය ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන්ස් එනර්ජි එක අරන් යන වේව්ස් කියලා අපි තමයි කියන්නේ. වේව්ස් වර්ගයක් තමයි ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන් කියලා අපි කතා කරන්නේ. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි මේකේ ඉලෙක්ට්‍රිකල් ෆීල්ඩ් එකකුයි මැග්නටික් ෆීල්ඩ් එකකුයි දෙකක් තියෙනවා. එකිනෙකට ලම්බකව ක්‍රියාත්මක වෙන ඉලෙක්ට්‍රිකල් ෆීල්ඩ් එකකුයි මැග්නටික් ෆීල්ඩ් එකකුයි තමයි තියෙන්නේ. එතකොට මේ දෙකටම ඒ එකිනෙකට ක්‍රියාත්මක වෙන ඉලෙක්ට්‍රිකල් ෆීල්ඩ් එකයි මැග්නටික් ෆීල්ඩ් එකකටයි ලම්බකව මෙන්න මේ ඉලෙක්ට්‍රොමැග්නටික් වේව් එක හටගන්න එක තමයි ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන් නැත්නම් අපි මේ වේව් එක කියලා හඳුන්වන්නේ. එසේ මෙන්න මේ ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන් එකයි අපි කතා කරන්නේ. දැන් මේක වේව් එකක්නේ. මේක වේව් එකක්. ඊට පස්සේ අපි දැන් කතා කරනවා මැටර් තියෙනවානේ. ඒ කියන්නේ පදාර්ථයේ ඝන අවස්ථා ද්‍රව අවස්ථා තියෙනවානේ. මෙන්න මේ වේව් එකයි මේ පදාර්ථයේ තියෙන අවස්ථාවේ අතර ඉන්ටරැක්ෂන් එක හොයන එකට තමයි මේකට තමයි පොදුවේ කියන්නේ ස්පෙක්ට්‍රොස්කෝපි එකක් කියලා. සරලවම ඔයගොල්ලෝ එක්ක IR හරි මයික්‍රෝ හරි ඔය වගේ රේඩියේෂන් එකක් අරගෙන ඕක මැටර් එකත් එක්ක කොහොමද ඉන්ටරැක්ට් වෙන්නේ. ඕක තමයි අපි කතා කරන්නේ ස්පෙක්ට්‍රොස්කෝපි වල. ඒකට මූලිකම ඉන්ට්‍රොඩක්ෂන් එක එන්නේ මේක තමයි. ඉලෙක්ට්‍රොමැග්නටික් රේඩියේෂන් කොහොමද මැටර් එකත් එක්ක ඉන්ටරැක්ට් වෙන්නේ. හරිද? එතකොට ඕගොල්ලන්ගේ මේ තියරි ලෙක්චර් නෝට් එකේ දීලා තියෙනවා ඒක මොලිකියුලර් ස්පෙක්ට්‍රොස්කෝපි කියන එක මොකක්ද කියන එකට දීලා තියෙන්නේ determination and identify of matter using electromagnetic waves නැත්නම් electromagnetic radiations. ඒක තමයි මොලිකියුලර් ස්පෙක්ට්‍රොස්කෝපි කියලා කියන්නේ. එතකොට මොලිකියුලර් ස්පෙක්ට්‍රොස්කෝපි එකේදී මේකෙදී මුලින්ම අපි දැනගන්න ඕනේ පොඩි බේසික් කරුණු ටිකක් තියෙනවා. ඒ කරුණු ටික තමයි හැම ස්පෙක්ට්‍රොස්කෝපි වර්ගයකටම එක්කෝ rotational හරි vibration හරි Raman හරි ඕන එකකට යෙදෙන්නේ මේ මූලික කරුණු ටික තමයි. හරිද? එතකොට මුලින්ම මම අපි සාමාන්‍ය දන්න වේව් එක මේ ස්ට්‍රක්චර් එකෙන් පටන් ගන්නම්. අපි ගත්තොත් එහෙම වේව් එකක් මේකේ ඇම්ප්ලිටියුඩ් එකයි ටයිම් එකයි
ඒක ලැම්ඩා කියලා ගත්තා. මේකේ දන්න සමීකරණ සෙට් එකක් තියෙනවා මූලික අපි දැන් පළවෙනි එකක් ගන්න අපි c සමානයි mu lambda. මේක තමයි පළවෙනි සමීකරණය. එතකොට c කියලා කියන්නේ velocity of sound. Sorry, light. මෙතන mu frequency, lambda wavelength. එතකොට මෙන්න මේ lambda ගෙන් අලුත් එකක් අපි ඔප්පු කරගන්නවා wave number කියලා එකක්. ඒ කියන්නේ 1 over lambda. මේකට අපි කියනවා wave number. මේක තමයි මේ ඉස්සරහට දැන් අපි කතා කරන්න යන්නේ lambda වලින් නෙමෙයි මේකේ. මෙන්න මේ wave number කියන පාර්ට් එකෙන් තමයි කතා. wave number කියන්නේ අලුත් දෙයක් නෙමෙයි. ඒක 1 over lambda. මාල්කෝ අමාරු දෙයක් නෙමෙයිනේ මේක 1 over lambda ගන්න. ඒකට මේක අපි කියන්නේ wave number. හරිද? ඊට පස්සේ අපි wave එක energy එක හොයන්න අපි කතා කරනවා E සමානයි h mu. ඒකට h mu එකට මට දාත හැකි මෙතනින් mu උක්ත කරලා c බෙදීම lambda සමානයි mu. මම මේක මෙතන තමයි E සමානයි hc බෙදීම lambda. දැන් මෙතන පේනවනේ ඔයගලන්ට lambda එකක් එකයට lambda එකක් නේ තියෙන්නේ. එතකොට මෙතන මට තව සමීකරණයක් ලියලා හැකි hc mu wave number එකෙන් energy එක හොයන equation එක. අනිවාර්යෙන් ඔන්න ඔය සෙට් එකෙන් ගාණක් එනවා කොහොමද පේපර් එකේ හදන්න. ඒ කියන්නේ essay part එකේ මේ සමීකරණ තුන දාලා ඔය සමීකරණ තුන දාලා ගාණක් අනිවාර්යෙන් තියෙනවා. මෙන්න මේක wave number එක කියලා මේක energy එක හොයන්න කියයි. නැත්නම් මෙහෙම මේ frequency එකක් තියෙනවා. ඒකේ energy එක හොයන්න කියලා කියයි. ඒකේ wave number එක මොකක්ද කියයි. ඔහොම කියලා තියෙනවා. එක මට මතක නැහැ කවුරුද්දක ඕකේ table එකකුත් දීලා තිබුණා පේපර් එකට. past papers වල තිබුණා. يعني table එකක් complete කරන්න වෙනවා. තනිකරම තියෙන්නේ මේ equations තුන විතරයි. මේ equations තුන දීලා පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ equation වලට දාද්දි අපි units ගැන තමයි. එක්කෝ nanometers මේක අපි සාමාන්‍යයෙන් wave number එකේ ඉන්නේ එක්කෝ per nanometer හරි per centimeter හරි තමයි එන්නේ. ওই දෙකකින් එකක් නෙන්නේ. එතකොට ඒක බලන්න ඕනේ 10 බලත් එක හරියට කොහොමද මේව කරගන්නේ කියලා. මේකට ආදේශ කරද්දි කොහොමත් අපි ගන්නේ සාමාන්‍ය 3 වැඩි කිරීම 10 8යි ms වෙන එක කියලා. එතකොට මීටර් මේවා එන්නේ per nanometer per centimeter කියන එකෙන් තමයි. හරිද? ඊට පස්සේ ඔය ටික තමයි electromagnetic radiations වල මුල් part එක. radiation සාමාන්‍ය මම theory ඒ කියන්නේ ලොකු හැඳින්වීම කරන්න යන්නේ නැහැ. ඒවා lecture note එකේ තියෙන හින්දා. මේකේ ඔයගොල්ලෝ electromagnetic radiations ගැන බලා ගන්න කොහොමද එතකොට මේ wave numbers එකයි මේ equation ටික combine වෙන්නේ කියලායි බලා ගන්න ඕන. මෙතනට නම් අවුලක් නැද්ද කට්ටියට? ෂෙඩ් අවුලක් තියෙනවා අහන්න මගදී වුණත් අවුලක් නැහැ. කතා ළඟට කතා කරලා අහනවා මම කියලා දෙන්නම් මොකක් කරේ අවුලක් තියෙනවා. හරි. ඊට පස්සේ පරණ කොළ ගෑල්ලක් නැහැ නේ ඔයගොල්ලෝ ගා. පරණ එකක් දෙන්න මේ බෝඩ් එක මග. අපරාධ. හරි. හරි. ඊළඟට දැනගන්න ඕනේ මේකේ මේ equations ටිකට අමතරව හැම spectroscopy එකකම අපි energy levels ගැන කතා කරන්නේ. spectroscopy වර්ග හතරක් තියෙනවා. ඕකේ energy levels අතර එක එක වෙනස් වෙන විදිහවල් ගැන තමයි කතා කරන්නේ. එතකොට energy level එක කොහොමද energy levels දෙකක් අතර energy එක හොයාගන්නේ කියන එක ඊළඟට දැනගෙන ඉන්නවා. සාමාන්‍යයෙන් අපි දන්නවා මොකක් හරි ඉලෙක්ට්‍රෝන එක පල්ලෙහා මට්ටමේ ඉඳන් ඉහළ මට්ටමට යන්න ඕනේ වුණාම මේක මම ගත්තොත් මේක E1 මේක E2 කියලා. එතකොට මේ මෙතන E1 තියෙන ඉලෙක්ට්‍රෝන එකක් එක්සයිට් වෙලා ඉහළ E2 එනර්ජි ලෙවල් එකකට යන්න ඕනේ වුණා. මේ අතර තියෙන එනර්ජි ગેප් එක ඩෙල්ටා E නම් මේක දෙනවා E2 E1. මෙන්න මේ ඉක්වේෂන් එක සෑහෙන්න ඕනේ වෙනවා ඉස්සරහට. මේ පොඩි ඉක්වේෂන් එක මේකෙන් තමයි අපි හැම ස්පෙක්ට්‍රොස්කෝපි එකකම සමීකරණ ඔප්පු කරගෙන යන්නේ. මේක තමයි පොදු වෙන ඉක්වේෂන් එක. මේකෙන් අපිට vibration spectrums මොකද එනර්ජි ලෙවල්ස් නේ. අපි vibration වල කතා කරන්නේ vibrational energy levels. rotational වල කතා කරන්නේ rotational energy levels. එතකොට කොහොම වුණත් energy levels. energy levels අතර energy gap එක හොයන්නේ මේක. හරිද? ওই ඉක්වේෂන් එක තමයි තියෙන්නේ. ඊට පස්සේ මේකට delta E නිසා මේකට ආපහු hc බෙදීම lambda නැත්නම් hc mu bar. ඔය ඕක සමාන ගන්න පුළුවන්. එතකොට හිතන්නකෝ ඔයගලන්ට කියනවා rotational energy levels දෙකක් අතර gap එක හොයන්න කියලා කිව්වහම ඒ levels දෙක අතර gap එක දන්නවනම් delta E වලින් හොයාගන්න පුළුවන්. එතකොට මේ rotational levels දෙක අතර යන ඉලෙක්ට්‍රෝන එකකට ඕනේ radiation එකේ wave length එක හොයන්න කිව්වොත් delta E හොයාගත්තා නම් lambda හොයාගන්න පුළුවන්. ඒකේ wave number එක හොයන්න කිව්වනම් මේ විදිහට හොයාගන්න පුළුවන්. නේද? ඕක තමයි මුල් basic theory ටික තියෙන්නේ. මම ඒකයි introduction part එකට ওই ටික මුලින් කියලා දුන්නා.
හරි ඔය ටික ලෙක්චර් නෝට් එකෙත් ඔයගලන්ට ඔය විදිහටම කියලා දීලා තියෙනවා ඊළඟට හරි ඔය ටික ඊට පස්සේ මම පටන් ගන්නවා ස්පෙක්ට්‍රොස්කෝපි වර්ග මොනවද තියෙන්නේ කියලා ස්පෙක්ට්‍රොස්කෝපි වර්ග ඕගොල්ලොන්ගේ මේන්ලි දැන් මේක ෆිසිකල් කෝස් කෝඩ් එක ෆිසිකල් කෝස් කෝඩ් එකේ හතරක් උගන්වනවා තුනයි උගන්වන්නේ තුනක් තියෙනවා අපි කතා කරේ නැති වුණාට එකක් තියෙනවා ඉලෙක්ට්‍රොනික් එක මේකෙදි අපි කතා කරන්නේ ට්‍රාන්සිෂන් මේ මම කියන්නේ මේක තමයි ස්පෙක්ට්‍රොස්කෝපි එක මේකේ අපි කතා කරන ට්‍රාන්සිෂන්ස් අයිති වෙන්නේ UV visible region එකට UV visible කියන region එකට තමයි අයිති ට්‍රාන්සිෂන්ස් ටික. එතකොට මේක ගැන ලොකුවට කතා වෙන්නේ නැහැ ඉලෙක්ට්‍රොනික් ස්පෙක්ට්‍රොස්කෝපි ගැන. ඊළඟට අපි කතා කරනවා ভাইබ්‍රේෂනල් ස්පෙක්ට්‍රොස්කෝපි. මේකෙදි එතකොට අයිති වෙන්නේ IR region එකේ වෙන ට්‍රාන්සිෂන්ස්. ඒ කියන්නේ අර එනර්ජි ගැප් දෙක අතර වෙන ඔක්කොම ලැම්ඩා වැලියුස් තියෙන්නේ කොහෙද? IR region එකේ තමයි තියෙන්නේ. හරි. ඊළඟට රොටේෂනල් එක තියෙනවා. මේක තියෙන්නේ මයික්‍රෝවේව් රීජන් එකේ. අන්තිමේදී අපි කතා කරනවා රාමන් එක ස්කැටරින් රීජන්. ස්කැටරින් එකක් තමයි වෙන්නේ ලයිට් වල ස්කැටරින් එකක්. මේක එතකොට අර සාමාන්‍ය අපි කතා කරන ඉලෙක්ට්‍රෝවේව් රේඩියේෂන්ස් වලට වඩා පොඩ්ඩක් වෙනස් එකක්. ලයිට් වල එක ගුණයක් තමයි අපි සාමාන්‍ය ලයිට් වල කතා කරනවානේ. අපි කියනවා මේ රිෆ්‍රැක්ෂන් එකක් වෙනවා. කියන්නේ වර්ධනය වෙනවා. ඊට පස්සේ වර්ධනය පරාවර්තනය ඔහොම කියලා ලයිට් ආලෝකයේ එක ගුණ කතා කරනවානේ. අන්න ඒක එක ගුණයක් පාවිච්චි කරනවා රාමන් ස්පෙක්ට්‍රොස්කෝපි එක ගැන කතා කරනවා. ඒක මම අන්තිමටම කියලා දෙන්නම්. ඒතකොට මෙන්න මේ ভাইබ්‍රේෂන් රොටේෂනල් කියන දෙක තමයි මේන්ලි ඔයගොල්ලෝගේ ওই ස්පෙක්ට්‍රොස්කෝපි එක ඇතුලේ කතා කරන්නේ. ඊට පස්සේ මේ දෙකම එකතු කරලා එකක් කතා කරනවා. මේ දෙකම එකතු කරලා තව එකක් කතා කරනවා. ඔහොම තමයි ස්පෙක්ට්‍රොස්කෝපි වර්ග හතර ගන්න. හරිද? එතෙන්ට නිකන් අවුලක් නැහැ. එතකොට ভাইබ්‍රේෂන් රොටේෂනල් එකක් කතා කරනවා. ඒකත් අයි තියෙන IR region එකට තමයි. රොටේෂනල් රාමන් කියලා එකකුත් කතා කරනවා. ඒවා ලොකු අමාරු ඒ කියන්නේ බේසික් මේ දෙක දැනගත්තට පස්සේ ඕගලන්ට අනිත් ඕන එකක ස්පෙක්ට්‍රොස්කෝපි එකක් ඔප්පු කරගන්න පුළුවන්. ඒක ලොකු අවුලක් නෑ. හරි. ඊළඟට මම මේක කියලා දෙනවා ඕගොල්ලන්ට කොහොමද මේ එනර්ජි ලෙවල්ස් ටික පිළිටන්නේ කියලා. හරිද? ඒ කියන්නේ මම දැන් අපි සාමාන්‍යයෙන් දන්නේ එනර්ජි ලෙවල්ස් දෙකක් මම මෙහෙම අඳින්නම්. මේක ගන්නවා S1 එනර්ජි ලෙවල් එක මේක S2 එනර්ජි ලෙවල් එක. ඒකට සාමාන්‍යයෙන් අපි දන්න මේ එනර්ජි ලෙවල්ස් දෙකක් තියෙනවා. හරිද? එතකොට මේ එනර්ජි ලෙවල්ස් දෙකට මම කියනවා ඉලෙක්ට්‍රොනික් එනර්ජි ලෙවල්ස් කියලා. හරිද? ඊට පස්සේ ඔය අපි කතා කරනවා මේකේ උගන්වනවා මේ ස්ටාර්ක් මේ ඉෆෙක්ට් කියලා එකක් ස්ටාර්ක් ආචරණය ගැන. මොකද වෙන්නේ අර ඕගොල්ලෝ අහලා තියෙනවා අර විද්‍යුත් ශේෂ්ත්‍රයක් හරි චුම්බක ශේෂ්ත්‍රයක් කරා මේක ගැහුවට පස්සේ මේක තව පොඩි කොටස් වලට බෙදලා පේනවා කියලා කිව්වා. එතකොට ඒ කියන්නේ මේ එනර්ජි ලෙවල් එක ඇතුලේ තව එනර්ජි ලෙවල්ස් ගොඩක් තියෙනවා. හරිද? එතකොට මේක මුලින්ම ඉලෙක්ට්‍රොනික් එනර්ජි ලෙවල්ස් ඊළඟට කැඩෙන එනර්ජි ලෙවල්ස් ටික තමයි අපි කියන්නේ ভাইබ්‍රේෂනල් එනර්ජි ලෙවල්ස් කියලා. හරිද? එතකොට මේ එක එනර්ජි ලෙවල් එක ආපහු කැඩෙනවා කොටස් වලට. ඒවට අපි කියනවා ভাইබ්‍රේෂනල් එනර්ජි ලෙවල්ස් කියලා. මේක මම ගන්නම් V0, මේක V1, මේක V2, V3. මේක V0, V1, V2, V3. මේවට අපි කියනවා vibrational energy levels. මොකද වෙන්නේ ඉලෙක්ට්‍රොනික් එනර්ජි ලෙවල්ස් හැම එකක්ම ආපහු පොඩි ඒවට කැටෙනවා. ඒවට අපි කියනවා vibrational energy levels. ඊට පස්සේ මේ vibrational energy levels මොකද වෙන්නේ? ආපහු පොඩි ඒවට කැටෙනවා. ඒවට කියනවා අපි rotational energy levels. ඔය විදිහට කැටෙනවා. මේවා rotational energy levels. එතකොට මම බලන්න මෙතන පොඩි වෙනසකට ඇඳලා තිනවා. බලන්න මේ හැම vibrational energy levels දෙකක් අතරම වගේ gap එක මම සමාන වෙන්න ඇඳලා තියෙනවා. හැබැයි මම rotational level එහෙම නෙමෙයි ඇඳලා තියෙන්නේ. ඒකට හේතුව මම මේ ස්පෙක්ට්‍රොස්කෝපි වර්ග දෙක කියලා දෙද්දි ඔයගොල්ලෝ තේරෙනවා. හරිද? මෙතන නිකන් තේරෙනවා. එතකොට දැන් අපි ඉලෙක්ට්‍රොනික ස්පෙක්ට්‍රොස්කෝපි කතා කරන්නේ මෙන්න මේ ඉලෙක්ට්‍රොනික එනර්ජි ලෙවල්ස් අතර විතරක් වෙන ට්‍රාන්සිෂන් ඇසුරින් විතරයි. vibrational ඒවා කතා කරන්නේ vibrational මේ transitions අතර විතරයි. ඒ කියන්නේ හිතනවා V0 ඉඳන් V1. ඊට පස්සේ මෙතන V0 එකේ ඉඳන් මෙහෙ උඩ එනවා.
මෙතන ඉඳන් තව උඩ එක. මෙහෙම කතා කරා. ඒක රොටේෂනල් ලෙවල් කතා කරා. රොටේෂනල් ඒකේ එනර්ජි ලෙවල් එකේ අතර වෙන ට්‍රාන්සිෂන්ස් අසුරින් විතරයි කතා කරන්නේ. මම කියන්නේ රේඩියේෂන් නේ ඕනේ. ඒකට ඒකට අවශ්‍ය රේඩියේෂන් ගන්න මේ එනර්ජි ලෙවල්ස් අතරනේ අපි යන්නේ. ඒකට අන්න ඒවා ගැන විතරයි අපි කතා කරන්නේ. දැන් ඉලෙක්ට්‍රොනික ස්පෙක්ට්‍රොස්කෝපි එකට ඉලෙක්ට්‍රොනික එනර්ජි ලෙවල්ස්, ভাইබ්‍රේෂනල් ඒවට ভাইබ්‍රේෂන් එනර්ජි ලෙවල්ස්, රොටේෂනල් ස්පෙක්ට්‍රොස්කෝපි එකට රොටේෂනල් එනර්ජි ලෙවල්ස්. මේකයි අර මං කියපු ඩෙල්ටා E ඉක්වේෂන් එකයි පුළුවන් නම් ඕගොල්ලන්ට හොයාගන්න පුළුවන් මේක ඉතුරු සමීකරණ ටික ඔප්පු කරන විදිය. මම තියරි එක කියලා දෙද්දි ඒක කොහොමද වෙන්නේ කියලා කියන්නේ. එතකොට මේකේ අපි එනර්ජි ලෙවල්ස් දෙකක් අතර ගැප් එක කියලා කියන්නේ මේ එනර්ජි ලෙවල් එක මේක අතර ගැප් එක. මේකේ රොටේෂනල් එනර්ජි ලෙවල්ස් දෙකක් අතර ගැප් එක කියන්නේ මේ දෙක අතර ගැප්. හරිද? එනර්ජි ලෙවල්ස් ටික කොහොමයි වෙන්නේ? රේඩියේෂන්ස් ගැන ඉන්ට්‍රොඩක්ෂන් එක කොහොම තමයි තියෙන්නේ. එතනට නම් අවුලක් නැද්ද මොකක් හරි තියෙනවද එනර්ජි ලෙවල්ස් වල අවුලක් හරි අවුලක් හරි තියෙනවා අහන්න. මෙතනින් මේකට ගහලා දෙන්න. කොහොමද අහන්නේ? V0 V1 අතර J0 කියන එනවා J4 වෙනකන් මේකේ V0 V1 අතර J0 කියන අනන්තය වෙනකම් එනවා. ඒ කියන්නේ ඔව්. ඊට පස්සේ ආපහු V1 V2 අතරත් එහෙමම තියෙනවා. ඒකෙත් ආයි J0 ඔව් V2 V3 අතරත් ආපහු තියෙනවා. මේක දැන් මට අන්දින්න පුළුවන් මෙච්චරයි. මේ දෙක අතර V0 ඉඳන් V අනන්තය වෙනකම්ම තියෙනවා ভাইබ්‍රේෂන් ලෙවල්ස්. මේකේ ආපහු එකක් අතර ආපහු මේකත් අනන්තය වෙනකම්ම එනර්ජි ලෙවල්ස් තියෙනවා. ඒ කියන්නේ ඒක අපිට අර අපි කියන එනර්ජි ලෙවල්ස් අනන්තය වෙනකන් දැන් මේ එතන ඉලෙක්ට්‍රොනික එනර්ජි ලෙවල්ස් ගැන අපි සාමාන්‍යයෙන් කතා කරන්නේ. අපගොල්ලෝ සාමාන්‍යයෙන් ඒ කාලේ ඉඳන් අපි කතා කරන්න පටන් ගන්න ඉලෙක්ට්‍රොනික එනර්ජි ලෙවල්ස්. එතකොට ඒක අපි කතා කරන්නේ හයිඩ්‍රජන් ඇටම් එකේ පළවෙනි එකේ ඉඳන් අනන්තයට ගෙනියනවා කියලා කියන්නේ. ඒ වගේ තමයි මේකෙත්. ভাইබ්‍රේෂනල් එකෙත් තියෙනවා V0 ඉඳන් අනන්තයට වෙනකම් තියෙනවා. මේකෙත් එහෙම J0 ඉඳන් අනන්තයට වෙනකම්. ඒ විදිහට තමයි තියෙන්නේ. හරි. හරි. ඊට පස්සේ අපි පළවෙනි ස්පෙක්ට්‍රොස්කෝපි එක ගැන කතා කරන්න පටන් ගමු. ভাইබ්‍රේෂනල් ස්පෙක්ට්‍රොස්කෝපි. හරි. මේකෙදි එතකොට මම කිව්වා අපි ස්පෙක්ට්‍රොස්කෝපි එකක් කිව්වහම අනිවාර්යෙන් රේඩියේෂන් එක කොහොමද ඉන්ටරැක්ට් කරන්නේ මැටර් එකත් එක්ක. ඒක අනිවාර්යෙන් ඕනේ. ඒකේ ඒ මැටර් නැත්නම් අපි කතා කරන රේඩියේෂන් එක අයිති වෙන්නේ මොන ට්‍රාන්සිෂන් අතරද වෙන්නේ? ඒක වෙන්නේ ভাইබ්‍රේෂනල් එනර්ජි ලෙවල්ස් අතර ට්‍රාන්සිෂන් වලට. එතකොට දැන් අපි ভাইබ්‍රේෂනල් එනර්ජි ලෙවල්ස් දෙකක් අතර ගත්තොත් ඒකේ යන රේඩියේෂන් එකේ ලැම්ඩාගේ මේක ඉන්ටරැක්ට් කරනවා අර අදාළ මැටර් එකත් එක්ක. කොහොමද තමයි? ඕක තමයි එතකොට ভাইබ්‍රේෂනල් ස්පෙක්ට්‍රොස්කෝපි කියලා අපි කතා කරන්නේ. හරි. ඕකෙදි එතකොට මේ ඇති වෙන ලැම්ඩා තියෙන්නේ IR රීජන් එකේ. IR රීජන් එකේ තමයි ඇති වෙන වේව්ලෙන්ත් එක අයිති වෙන්නේ. වේව්ලෙන්ත් එක අයිති වෙන්න ඕනේ IR රීජන් එකේ. ඊට පස්සේ සාමාන්‍යයෙන් මම ඔක් කියලා දෙනවා. ඔයගලගේ ලෙක්චර් නෝට් එකේ දෙන පොයින්ට් මම තමයි කියලා තියෙන්නේ. larger than rotational transition. rotation transitions පොඩි මේ ভাইබ්‍රේෂනල් ලෙවල් ලොකුයි. transitions ලොකු වෙන දේ මම කියන්නේ ඊට වඩා ලොකුයි. electronic transitions ඊට වඩා ලොකුයි. හරි. එතකොට ඕකේ ඊළඟට දැන් මේකේ අපි කතා කරනවා දැන් ভাইබ්‍රේෂනල් ස්පෙක්ට්‍රොස්කෝපි එක කතා අපි දැන් ভাইබ්‍රේෂන්ස් ගැන මොලිකියුල්ස් වල ভাইබ්‍රේෂන්ස් කොහොමද වෙන්නේ කියන එක ගැන තමයි කතා කරන්නේ. ඒකට අපි දැනගන්න ඕනේ ඩිග්‍රී ඔෆ් ෆ්‍රීඩම් හොයන විදිය. ඩිග්‍රී ඔෆ් ෆ්‍රීඩම් හොයන විදිය ඕකේ මම ලෙක්චර් මේ ආගේ නෝට් එකේ මම ටේබල් එකක් දාලා තියෙනවා. බලන්න. ඒකේ අපි දැන් අපි මොලිකියුල්ස් තියෙනවා ලීනියර් ඒවා තියෙනවා නන් ලීනියර් ඒවා තියෙනවා. හරි. එතකොට අපි දැන් තියෙනවා transitional modes තියෙනවා rotational modes තියෙනවා vibrational ඒවා තියෙනවා. ඒ කියන්නේ transitional modes කියන්නේ මේ molecule එකට තියෙන transitions වෙන විදිහව rotation කියන්නේ මේ molecule එක rotation වෙන modes vibration කියන්නේ vibration molecule එක කොහොමද vibrations එන්නේ කියලා. එතකොට සාමාන්‍ය linear molecule එක ගන්න transitions mode 3යි non linear නම් 3යි rotational නම් මෙතන 2යි මෙතන 3යි. මේවා ගැන එච්චර ලොකුට කතා කරන්න. අපි vibrational එකනේ ඕනේ. vibrational එකේ අපි degree of freedom හොයන්න modes ගන්න හොයන්න අපිට ඕනේ වෙනවා equation එකක් linear නම් 3n - 5 non linear නම් 3n - 6. මේ n කියලා කියන්නේ number of atoms.
number of atoms. හරි number of atoms. දැන් ඕගොල්ලන්ට ගොඩක් වෙලාවට කියනවා මොලිකියුල් එකක් දීලා ඒ මොලිකියුල් එකේ vibrations mode කීයක් තියෙනවද? rotational modes කීයක් තියෙනවද? transitional modes කීයක් තියෙනවද? ඒතකොට vibrational modes කීයක් තියෙනවද කියලා හොයන්න ඒක linearද non linearද කියලා මොලිකියුල් එක බලන්න ඕනේ. ඊට පස්සේ මේ අදාළ equation දෙකෙන් එකක් දාලා ඕගොල්ලන්ට හදලා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම ඕකේ දාලා තියෙනවා අපි diatomic molecules සැලකුවොත් එහෙම හිතන්න N2 O2 Cl2 මේ වගේ මේ ඔක්කොම molecules linear. එතකොට මේවා transitional modes තියෙනවා තුනක් තියෙනවා. rotational modes දෙකක් තියෙනවා. vibrational හොයන්න මම දානවා equation එක 3n - 5 මේකේ atoms දෙකක් තියෙනවා. එහෙනම් 3 අර 2 ඒ කියන්නේ මේවා හැම එකේම vibrational modes කීයක් තියෙනවද? එකයි තියෙන්නේ. එක vibrational modes එකක් තියෙනවා. මම මේ vibrational modes මොනවද කියලා ඊට පස්සේ කියන්න. vibrational modes එකයි තියෙන්නේ. ඔය විදිහට. දැන් හිතන්න non linear molecule එකක් කියලා. උදාහරණයක් මම ජාලාණු ගන්නවා. මේකේ transitional modes 3යි, rotational modes 3යි. vibrational modes හොයන්න 3 අර මෙතන atoms 3ක් තියෙනවා. ඍණ 6 9 ඍණ 6 කියන්නේ 3යි. මේකේ vibrational modes තියෙනවා 3ක්. එතකොට මේ vibrational modes ඕගොල්ලෝ මොනවද කියලා දැනගෙන ඉන්නත් ඕනේ. හරිද? එතන රංගන හොල්ලන්නේ. මොකද ඕගොල්ලන්ට අපිට ඒ කියන්නේ මේක හොයන්නේ අපිට කියනවා මේ මොලිකියුල් එක vibrational spectroscopy එකේ activeද inactiveද කියලා හොයන්න කියලා. එතකොට මේ වගේ vibrational spectroscopy එකේ යාට mode තියෙනවා නම් එයා මේ මේකේ active modes නැත්තම් එයා inactive. අන්න ඒක හොයන්න තමයි අපිට හොයන්නේ ගොඩක් වෙලාවට මේක vibrational mode එකේ activeද inactiveද කියලා හොයන්න. ගොඩක් වෙලාවට ගොඩක් molecules වලට ඉතින් මේ දෙක තියෙන නිසා අනිවාර්යෙන් ගොඩක් වෙලාවට active molecules තමයි තියෙන්නේ. ඊට පස්සේ හරි මේ ටික මෙහෙම තිබිලි දැන් දැනගන්න ඕනේ මම කියන්නේ vibrational modes සමහරක් ඒවා 1යි සමහරක් ඒවා 3යි ඔන්න ඔය modes මොනවද කියලා දැනගන්න ඕනේ මේක ඕගොල්ලන්ට උගන්වනවා vibrational modes මොනවද කියලා organic එකෙත් උගන්වනවා organic spectroscopy එකෙත් ඕගොල්ලන්ට උගන්වනවා ගොඩක් වෙලාවට මොකද මේක අයි තියෙන්නේ IR region එකටනේ එතකොට IR spectroscopy කියලා එකක් උගන්වනවා organic වල ඔන්න ඕකේ උගන්වනවා ඕගොල්ලන්ට තියෙන මේ vibrational modes මොනවද කියලා උගන්වනවා හරිද එතකොට සාමාන්‍යයෙන් main vibrational modes දෙකක් තමයි මම කතා කරන්නේ එකක් stretching එක stretching අනිත් එක compressing ඒ කියන්නේ අපි molecule diatomic molecule එකක් මම ගන්නකො මෙතනින් මම ගන්නවා chlorine ඒකට chlorine ගත්තට පස්සේ මේ chlorine molecule එක අපි හරි මැද ඉඳන් මේක stretch වෙන්න පුළුවන් දෙපැත්තට හැදෙන්න පුළුවන් එතකොට ඒක එක vibrational mode එකක් අනිත් එක මොකද්ද වෙන්නේ compressing chlorine compress වෙන්න පුළුවන් හරිද ඒ කියන්නේ බන්ධනයේ දිග ඈත් වෙන්න පුළුවන් අනිත් එක ඈත් වුණු chlorine බන්ධනේ ලං වෙන්න පුළුවන් chlorine atoms හරිද සාමාන්‍යයෙන් අපි vibration මේක මම ඉස්සරහට කියන්නම් ඔගේ note එකේ දීලා අපි vibration mode වලදී අපි හිතන්නේ මේ atoms දෙක spring එකකින් ඒ කියන්නේ bond එක අපි spring එකක් කියලා හිතන්නේ එහෙම හිතලා තමයි අපි මේකෙදි ගණන් හදන්නේ. මේ atoms දෙක connect වෙලා තියෙන bond එකේ spring එකක් කියලා අපි approximate කරලා හිතනවා. එතකොට spring එකක් අපි දන්නවා ඒකේ පෙන්වනවා stretchings පෙන්වනවා compressing පෙන්වනවා. එතකොට ඔන්න ඔය mode දෙක තමයි vibrational mode වල තියෙන එක modes දෙක. ඊට අමතරව දැන් මම මෙතන stretching compressing කියලා කිව්වා. එතකොට අපි ජලාණුවක් වගේ එකක් ගත්තා. ජලාණුවක stretching compressing වෙන්න පුළුවන්. අනිවාර්යෙන් මේ බන්ධනේ මෙහෙට ඇදෙනවා නැත්තම් මේ පැත්තට ඇදෙනවා. ඊට අමතරව මේ ජලාණුවේ බෙන්ඩිං වෙන්න පුළුවන්. ඒ කියන්නේ කෝණයෙම තියාගෙන මේ අණුවේ තියෙන හයිඩ්‍රජන් පරමාණු දෙක බෙන්ඩ් වෙන්න පුළුවන්. දෙපැත්තට මාරු වෙන්න පුළුවන්. එතකොට ඒකේ තියෙනවා බෙන්ඩිං කියලා ভাইබ්‍රේෂනල් මෝඩ් එක. එතකොට අන්න එහෙම තමයි ඒකේ තුන හැදිලා තියෙන්නේ. එතකොට ඒක එක ඇටම් එකෙන් ඇටම් මොලිකියුල් එකෙන් මොලිකියුල් එකට ඒක වෙනස් වෙනවා. ඒ තියෙන ভাইබ්‍රේෂනල් මෝඩ්ස්. අර සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මෙන්න මේ දෙක ගැන තමයි අපි ලීනියර් මොලිකියුල්ස් කියන්නේ ගොඩක් වෙලාවට මේ ස්පෙක්ට්‍රොස්කෝපි එකේ කතා කරන නිසා ගොඩක් වෙලාවට ඔය ස්ට්‍රෙචින් කම්ප්‍රෙසින් කියන මේ දෙක තමයි. හරිද? ඕක ගැන අපි තව ඉස්සරහට කතා කරමු. ඔය ටිකත් ඔය ස්පෙක්ට්‍රොස්කෝපි එකේ මූලිකම කරුණු ටිකක්. ඒ කියන්නේ
ඕගලන්ගේ සාමාන්‍යයෙන් ඕයන්න ලොකුවට ප්‍රශ්න අහන්නේ නැහැ. ඕකෙන් කියන්නේ මේ ভাইබ්‍රේෂන් මොඩ්ස් මොනවද? එහෙම ලොකු ප්‍රශ්න අහන්නේ නැහැ. ඒකයි මම ඒ ටික ටක් ගා කියලා දීගෙන යන්නේ. ඊළඟට මම මෙන්න මෙතන එකක් කිව්වා. අපි සාමාන්‍යයෙන් ভাইබ්‍රේෂනල් ස්පෙක්ට්‍රොස්කෝපි එකේදී මොලිකියුල් එකක් අපි හිතන්නේ ඒක ඇටම්ස් දෙකක් බොන්ඩ් එක අපි හිතන්නේ සාමාන්‍යයෙන් මේ ස්ප්‍රින්ග් එකක් විදියට කියලා හිතන්නේ. ස්ප්‍රින්ග් එකක් ඒ කියන්නේ එක්ස්පෑන්ඩ් වෙනවායි කම්ප්‍රෙස් වෙනවායි ස්ට්‍රෙච් වෙනවායි විදියට තමයි අපි ඒ බොන්ඩ් එක හිතන්නේ. එතකොට ඔන්න ඕකෙන් අපි ගණන් හදන අපි ඇප්‍රොක්සිමේෂන් එකක් කතා කරනවා. ඒකට අපි කියනවා harmonic oscillator approximation. මේකෙන් තමයි vibrational spectroscopy වල ගණන් හදන්න පටන් ගන්න. හරිද? ගණන් හදා ගන්න පාර්ට් එක. එතකොට මේ harmonic oscillator approximation කියලා කියන්නේ මං කිව්වා මේ මොලිකියුල් එකක් ගත්තාම ඒක ස්ට්‍රෙච් වෙනවා කම්ප්‍රෙස් වෙනවා. එතකොට මේකේ harmonic oscillation අපි කියන්නේ මේ සරල අවලම්බයක වෙනවා කියලා අපි කියන්නේ දෝලනයක් වෙනවා කියලා. අන්න ඒ වගේ harmonic oscillation එකක් තමයි මෙතනත් එන්නේ. මේ ස්ප්‍රින්ග් එකෙත් එන්නේ. එතකොට අන්න ඒක ඇසුරෙන් තමයි අපි ගණන් හදන්න පටන් ගන්න. එතකොට මේකේ එතකොට මුලින්ම අපි කතා කරනවා harmonic oscillator approximation එකේ harmonic oscillation එක potential energy. potential energy. මේකේ potential energy equation එක ඔප්පු කරන විදිහ මම කියලා දෙන්නම්. හරිද? සාමාන්‍යයෙන් අපි කතා කරා මං කිව්වා මේක ස්ප්‍රින්ග් එකක් විදිහට හැසිරෙන්නේ මේ බොන්ඩ් එක. එතකොට ඕගොල්ලන්ගේ මෙන්න මෙහෙම අහනවා. පේපර් එකේදී අහනවා මේ harmonic oscillator approximation එකේ අපි කරන assumptions මොනවද කියලා. මොන වගේ මේ උපකල්පනද කරන්නේ? අපි කියනවා බොන්ඩ් එක. බොන්ඩ් එක අපි හිතන්නේ මොකක් විදිහට? ස්ප්‍රින්ග් එකක් විදිහට හිතන්නේ. මේ atoms මේ atoms හිතන්නේ අපි මොන හරි solid නැත්නම් අපි ස්ප්‍රින්ග් එකට හයි කරපුව mass particle දෙකක් විදිහට තමයි හිතන්නේ. එහෙම හිතලා තමයි අපි මෙන්න මේකේ potential energy එක හොයන්නේ. හරිද? එතකොට මුලින්ම අපි සාමාන්‍ය ස්ප්‍රින්ග් එකකට අපි දානවා මේ හුක්ස් ලෝ එකන දාන්න. හුක්ස් ලෝ එක දැම්මහම from the Hooke's law අපි කියනවා F සමානයි ඍණ kx කියලා ගන්න. ඊට පස්සේ මේක පළවෙනි සමීකරණය. අනිත් එක අපි දන්න හැමතිස්සෙම යූස් කරන සමීකරණය F සමාන m. මේක මම ලියනවා F සමාන m a ලියත හැකි d වර්ග x බෙදීම dt වර්ග. හරිද? ඒ කියන්නේ x කියලා කියන්නේ ඩිස්ප්ලේස්මන්ට් එකනේ. x ඩිස්ප්ලේස්මන්ට් එක. ඩිස්ප්ලේස්මන්ට් එකේ බෙදීම ඒ කියන්නේ මේකේ දෙපාරක් අවකලනය කරලානේ තියෙන්නේ. බයෝලමනුත් ඉන්නවනේ. බයෝවත් ඉන්නවනේ. මේ අවුලක් නැහැ මේ ෂේප් එක. මේක තමයි දෙවෙනි ඉක්වේෂන්. එතකොට මම මේ ඉක්වේෂන්ස් දෙක සමාන කරනවා. -kx m dx d2x/dt². ඊට පස්සේ අපි potential energy එක හොයන්න ගන්න පුළුවන් අපිට පඩේ නේ. හරි. potential energy හොයන්න මම ගන්නවා ඍණ du/dx f. මේ ඉක්වේෂන් එකේ තියෙනවා potential energy එක හොයන්න. මේක මේ අපි ෆිසික්ස් වල නම් ඔප්පු කරලා ගන්නවා. මම දන්නේ නැහැ මෙතනට සර් නිකම්ම එකපාරටම දාලා තියුණා. මෙහෙම මේ ඉක්වේෂන් එක මේ u කියලා කියන්නේ potential energy එක. x කියලා කියන්නේ displacement එක, f කියලා කියන්නේ force එක. එතකොට අපිට දැන් අපි force එක හොයාගත්තා මෙතන ඍණ kx. මොකද මේක අපි කතා කරන්නේ harmonic oscillation එකක් වෙනවා කියලා උපකල්පනය කළා තමයි හදාගෙන යන්නේ. ඒකට harmonic oscillation එකක් වෙනවා නම් මට ලියත හැකි du සමානයි ඍණ f dx. මම f වලට දානවා ඍණ kx dx. මෙතනින් ආපහු මට ගත හැකි ඉක්වේෂන් එක දෙපැත්තම අනුකලනය කළා u සමානයි මෙතන kx dx. මේකේ සීමාවක් නම් දාලා නැහැ, තියුන්නේ නැහැ. මේක මට ලියත හැකිවත් මේ x එක k පිටට ගත හැකි. එතකොට මේක dx. මම මේ බයෝලමනුත් ඉන්නේ ඉඳලා
k මෙතන x වර්ග බෙදීම 2යි. සීමාව මට මතක විදිහට මේක බිඳුවේ ඉඳන් අනන්තය වෙනකන්ද ඔය ඒක පොඩ්ඩක් මම හොයලා හරියට ගන්න. ඒක හොයාගන්න බැරි වෙනවා. ඊට පස්සේ potential energy එක එනවා අපිට finally ගන්න පුළුවන් u සමානයි භාගයක් kx square. ඔන්න ඕක තමයි මෙන්න මේ වගේ harmonic oscillation එකක් වෙන vibrational මේ transitions වෙන molecule එකක තියෙන potential energy හොයන equation එක. ඕක ගැන තමයි ඊළඟට අපි කතා කරන්නේ. ওই equation එකෙන් තමයි graph එක අහන්නේ. ඊට පස්සේ දැන් ඔහොම මේක හදාගෙන යද්දි අපිට දැන් මං කියවනේ මේ ක්ලෝරින් මේ ඇටම්ස් දෙක ගත්තොත් එකම විදිහේ ක්ලෝරින් Cl2 බැඳෙන්නේ 35 35 කියන මොලිකියුලර් මෑස් එකෙන් කියලා හිතමු. ඒ වගේ එකම විදිහේ මොලිකියුල් මේ ඇටම් දෙකක් එකතු වුණොත් තමයි මේ විදිහට එන්නේ. ඕක හැබැයි වෙනස් වෙනවා. ඕකේ වෙන ভাইබ්‍රේෂන්ස් වෙනස් වෙනවා. උතන තියෙන ඇටම්ස් දෙක වෙනස් වෙනවා. උදාහරණයක් විදිහට මේ වගේ අණුවක් ගත්තොත් HCl මේ වගේ එකක මොලිකියුලර් මෑස් එකකින් වැඩි එක්කෙනයි මෑස් එකකින් අඩු එක්කෙනයි. දැන් මේ දෙන්නගේ දැන් අපි මෙතන කියවනේ ස්ට්‍රෙචින්ග් හරි කම්ප්‍රෙසින්ග් හරි වෙන්නේ කියලා. එතකොට මේකේ වෙන්නේ සිමෙට්‍රික් විදියට. හිතන්නකෝ මෙයා මේ පැත්තට මේ විදියට හදනවා මෙයා මේ පැත්තට හදනවා. හැබැයි මේ වගේ මොලිකියුල් එකක් ගත්තොත් එහෙම වෙයිද? මේ වගේ මොලිකියුල් එකක් ගත්තොත් එහෙම වෙන්නේ නැහැ. ඒ කියන්නේ එකම විදියට දෙපැත්ත සිමෙට්‍රික් ස්ට්‍රෙචින්ග්ස් වෙන්නේ නැහැ මේක. මොකද එක පැත්තක මෑස් එක වැඩි අනිත් පැත්තේ මෑස් එක අඩුයි. එතකොට මෙන්න මේ harmonic oscillation කියන එක අපිට හැමතිස්සෙම use කරන්න බෑ. හැම මොලිකියුල් එකකටම use කරන්න බෑ. ඒක නිසා අලුත් approximation එකක් අඳුන්වලා දෙනවා anharmonicity කියලා. හරිද? ඒක මම මෙතන ලියන්න. මේක මේ විදිහට මේ වගේ මොලිකියුල්ස් වලට විතරයි use කරන්න පුළුවන්. ඊට පස්සේ මේ වගේ අපි වෙනස් විදිහේ මොලිකියුලර් මෑස් එකෙන් වෙනස් විදිහේ මොලිකියුල්ස් ආවොත් ඒ වගේ ඒවට use කරන මේ එක තමයි anharmonic approximation කියලා කියන්නේ. හරි. එතකොට ඕක පාස් පේපර්ස් වල සෑහෙන ඕක ගිය අවුරුද්දේ අපේ පාස් පේපර්ස් එකෙත් අහලා තිනවා පළවෙනි ප්‍රශ්න අපේ පේපර් එකේ අහලා තියෙන්නේ හතරවෙනි ප්‍රශ්නේ දෙවෙනි කොටස විදිහට අහලා තියෙන්නේ. අපේ අහලා තියෙන්නේ හැමතිස්සෙම harmonic oscillator approximation කියන එක තාත්වික නෑ කියලා කියන්නේ. ඒකට හේතුව මොකක්ද කියලා අහනවා. එතකොට මෙන්න මේක තමයි හේතුව. ඕගොල්ලන්ට ගාපල් දැන් තේරෙනවද? ගාපල් ලියා ගන්න තියෙන්නේ. හැමතිස්සෙම අපි මොලිකියුල්ස් ගැන කතා කරොත් ඒකේ මෑස් එකෙන් වෙනස් මොලිකියුල්ස් ආවොත් එහෙම ඒවැය වෙන ස්ට්‍රෙචින්ග්ස් හරි ভাইබ්‍රේෂනල් මෝඩ්ස් හැමතිස්සෙම සිමෙට්‍රික් නෑ. හරිද? ඒ සිමෙට්‍රික් නැති නිසා මොකද වෙන්නේ? මේකෙදි අපි හැමතිස්සෙම ඒක අර harmonic oscillation එකක් ඒ කියන්නේ සරල මේ එකක් විදිහට අපිට කතා කරන්න බෑ. දෝලනයක් විදිහට කතා කරන්න බෑ. ඒක එතකොට වෙනස් වෙනවා. ඒකෙන් පිටපයින් එකක්. එතකොට ඒක නිසා තමයි අපි harmonic oscillation එක නැතුව anharmonic approximation එක නැත්නම් anharmonic oscillation එක ගැන කතා කරන්නේ. ඒකට මම දීලා තියෙනවා ඔයගොල්ලන්ට මේ example එක මේ ප්‍රශ්නෙට ලියද්දී ඔයගොල්ලෝ example එකක් දෙනවා නම් හොඳයි. මම example එක දීලා තියෙනවා ඔකේ. මම කියලා තියෙනවා මේ අපි සාමාන්‍ය bond diatomic molecule එකකම කතා කරද්දී මේවට අපි කියනවා homonuclear කියලානේ කියන්නේ. මේවා heteronuclear. එතකොට මෙන්න මේ දෙකෙන්ම example දෙක අරගෙන මේ වගේ මෙන්න මේ හේතුන් නිසා මේ දෙක වෙනස් වෙනවා. මේකේ spring මේකේ වෙන stretching උයි මේකේ වෙන stretching උයි වර්ග දෙකක් විදියට වෙන්නේ. ඒකට ඒක නිසා අපිට හැමතිස්සෙම harmonic oscillation approximation එක පාවිච්චි කරන්න බෑ. anharmonic approximation එක තමයි පාවිච්චි කරන්න වෙන්නේ කියලා කියන්න පුළුවන්. ඊළඟට ඕකේ ඕගොල්ලන්ට මතකද ලෙක්චර් නෝට් එකේ තියෙනවා graph එකක්. ඔය graph එක ගැන තමයි ඊළඟට පේපර් එකේ අහන්නේ. ඒ කියන්නේ harmonic oscillation වලයි anharmonic oscillations වලයි potential energy එකයි displacement එකයි කොහොමද graph එකක් ඇඳුවත් වෙනස් වෙන විදිහ. මම ඒක ඇඳලා පෙන්නන්නම්. potential energy එක මෙතන displacement එක. එතකොට
අපි කතා කරොත් එහෙම හාමොනික් මම මුලින් අඳින හාමොනික් ඔසිලේෂන් එකේදී හාමොනික් ඔසිලේෂන් එකේදී අපි පැරබෝලික් ෂේප් එකක් එන්නේ. පැරබෝලික් ෂේප් එකක් කියලා කියන්නේ පොටෙන්ෂියල් එනර්ජි එක මට ලියත හැකි kx ස්ක්වයර්ඩ් විදියට. මෙන්න මේ විදියට මේක මේ තියෙන්නේ හාමොනික් ඔසිලේෂන් වලට. හාමොනික් ඔසිලේෂන්ස්. හැබැයි දැන් ඇන්හාමොනික් ඔසිලේෂන් අර මම කලින් ඔප්පු කරපු ඉක්වේෂන් එකේ ඉන්නේ ඇන්හාමොනික් ඔසිලේෂන්ස් වලට kx වර්ග මේක එන්නේ මෙන්න මේ මේකේ තියෙන වෙනස්කම් දෙක තමයි ඕගලන්ට පේනවා. දැන් මේකේ පැරබෝලික් එකක් නැහැ. මෙන්න මෙහෙම නිකන් ප්ලේන් මේ එකක් එනවා. මේකට හේතුව තමයි මේ මොලිකියුල්ස් වල ස්ට්‍රෙචින් හරි කම්ප්‍රෙසින් හරි වෙන්නේ සිමෙට්‍රික් විදිහට. මම කියන්නේ දෙපැත්තට ඇදුනොත් ඇදුනා නැත්නම් ලං වුණා. හැබැයි මේක එහෙම නෙමෙයි. මේකේ හිතන්න මේ මැදින් අපි අල්ලගෙන මෙයා වැඩිපුර ඇද්දොත් එහෙම මොකද වෙන්නේ බොන්ඩ් එක. බොන්ඩ් එක කැල්ල යනවා. බොන්ඩ් එක කැල්ල යනවා. අයියා මෙයා වැඩි ෆෝස් එකකින් ඉන්නන්නේ බොන්ඩ් එක කැල්ල යනවා. එතකොට මෙන්න මේ මට්ටමින් පෙන්නලා තියෙන්නේ මේ බොන්ඩ් එක කැල්ල ගිය අවස්ථාව. මේකට අපි කියනවා ඩිසෝසියේෂන්. ඔයගලන්ගේ ලෙක්චර් නෝට් එකේ දීලා දිනවා බොන්ඩ් ඩිසෝසියේෂන් එනර්ජි කියලා. මෙන්න මෙතන දක්වලා තියෙන්නේ DE කියලා. ඔන්න ඕවා නම් කරන්න ඕනේ බොන්ඩ් ඩිසෝසියේෂන් එනර්ජි. එතකොට හාමොනික් ඇප්‍රොක්සිමේෂන් එකේදී මෙන්න මේකෙදී එනර්ජි ලෙවල්ස් තියෙන්නේ equal distance එකකින් තියෙන්නේ. හැබැයි ඇන්හාමොනික් ඇප්‍රොක්සිමේෂන් එකේදී මම කිව්වා ඒක සිමෙට්‍රික් මේව වෙන්නේ නැහැ. එක්ස්පෑන්ඩින් හරි කම්ප්‍රෙසින් හරි වෙන්නේ. එතකොට මොකද වෙන්නේ? මේකේ එනර්ජි ලෙවල්ස් අතර මේවා එනර්ජි ලෙවල්ස් අතර වෙන ગેප් එක ඉන්නේ මෙන්න මේ විදිහට. අර මුලින් කිට්ටුවෙන් පටන් අරගෙන පස්සේ එන්න මේ ඈතින් පටන් අරගෙන පස්සේ එන්න ළඟ. ওই විදිහට තමයි යන්නේ. ওই දෙකේ වෙනස. ගොඩක් වෙලාවට අඳින්න එන්නේ මෙන්න මේ ඇන්හාමොනික් ඇප්‍රොක්සිමේෂන් graph එක තමයි. එතකොට ඒකේ තව නම් කිරලා තියෙනවා ඔයගලන්ගේ ලෙක්චර් නෝට් එකේ ඔයගොල්ලෝ පොඩ්ඩක් බලන්න. මේ ඒ ටික බලලා ගාන්ට ඒක අඳින්න විතරයි තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා ඔයගොල්ලන්ගේ මේ විදිහට තියෙනවා. මේක බලලා ගාන්ට ඒ නම් කරලා තියෙන ටික බලලා නම් කරලා අඳින්න තියෙනවා. ආපහු ඔයගොල්ලන්ගෙන් අහනවා මේ 0 point energy කියන එක තියෙනවා. 0 point energy කියන්නේ මෙන්න මෙතන. 0 point energy. 0 point energy potential energy එක 0 point වෙන displacement 0 point energy. ඔක අපේ ළඟදී නම් අහලා තියුනේ නැහැ පහුගිය papers වල මේ graph එක ඇඳලා මෙන්න මේ dissociation energy එක mark කරා 0 point energy එක mark කරා. අන්න එහෙම කිය තමයි කියන්නේ. ඔයගොල්ලෝ බලන්න 2019 වගේ papers අරගෙන ඒවා එහෙම දීලා තියෙනවා. ඔය 2019 2022 papers දෙකක් තියෙනවා. ඒ දෙකේම අහලා තියෙනවා මේ anharmonic approximation එක ඇඳලා මේ graph එක ඇඳලා dissociation energy 0 point energy මාක් කරන්න කියලා. මෙතනට නිකන් අවුල් තනක් තියනවාද? දැන් අපි maths part එක පටන් ගන්න හදන්නේ ගණන් හදන equation ටික. මෙතනට නිකන් theory වල මොනවා හරි තේරෙන්නේ නැත්නම් තියෙනවා අපහාන. අලක් තියෙනවා. එතකොට සමහරක් වෙලාවට මේ පාර ආයේ මේකේ දැන් බලන්න ඕගොල්ලෝ harmonic approximation එකේදී energy levels අතර gap එක equal. anharmonic approximation එකේදී energy levels අතර gap එක equal නැහැ. ඕකට හේතුව අහයි. ඕකට හේතුව ඕගොල්ලන්ට harmonic oscillation එකේ වෙනම equation ටිකක් තියෙනවා. anharmonic එකේ වෙනම equation ටිකක් තියෙනවා. ওই equation දෙක අරගෙන මෙන්න මේක තමයි අපි සාමාන්‍ය energy levels දෙකක් ගත්තොත් harmonic එකේදී මෙන්න මේ gap එක එන්නේ. anharmonic එකේදී මේ gap එක එන්නේ. ඒකට එහෙම කියලා ඕගොල්ලන්ට කියන්න පුළුවන් මෙන්න මේක නිසා තමයි මේ දෙකේ energy levels අතර gap එක මෙයා වෙන්නේ නැත්තේ. හරි. හරි. මම එහෙනම් යන්නම් ගණන් හදන part එකට, equation part එකට. මේකේ equations දැන් සර් කියන්නේ මතක තියාගන්න ඕනේ නැහැ කියලා.
මේ මතක තියාගන්න ඕනේ නැහැ කියලා. සාමාන්‍ය අපේ papers එකේ equation දීලා තිබ්බා. ඕගොල්ලන්ට මතක ඉන්නවනම් ඒක අවුලක් නැහැ. ගොඩක් වෙලාවට equations දෙනවා. මේක harmonic approximation එකේ equation එක මේක නැත්නම් harmonic approximation එකේ equation. අර පොඩි equations දෙන්නේ නැහැ. අර මම මුලින්ම introduction එකේ කියලා දීපු equations දෙන්නේ නැහැ. අනිත් equations ටික දෙනවා. එතකොට අපි මුලින්ම කතා කරමු harmonic approximation එකේ equations ටික. harmonic approximation නැත්නම් harmonic oscillation. අපි කතා කරන්න යන්නේ diatomic molecule එකක්. diatomic molecule එකකට. එතකොට අපි harmonic oscillation එකක් වෙන molecule එකක vibrational energy level එකක energy එක හොයන්නේ EV හොයන්නේ V භාගයක් h නේ. ඕක තමයි සමීකරණය. ඒ කියන්නේ vibrational energy level එකක energy එක. energy of vibrational energy level. එතකොට මේ V කියලා කියන්නේ අපි ඒකට කියනවා vibrational quantum number. vibrational quantum number. ඒක යන්නේ 0 1 2 3. ඔන්න ඔය ආකාරයට තමයි energy of vibration energy level. ඊට පස්සේ h කියන්නේ Planck constant එක, mu කියලා කියන්නේ frequency එක. ඕක තමයි සමහරකට ඔය equation එක දීලා ඕකේ පදම් දුන්නා කියලා දීලා දැන් ගිය පාරේ දුන්නේ and harmonic oscillation. මුලින්ම පළවෙනි සමීකරණයෙම දීලා කියන්නේ පදම් දුන්නාන්නේ කියලා. පද ටික දැනගෙන ඉඳලා එතන ලකුණු දීලා දෙන ලකුණු 10ක් ඒ ලකුණු 10 කෙලින්ම අතර ගන්න පුළුවන්. එතකොට මේකේ තව ඉක්වේෂන් එකක් එනවා. අපිට දැන් ෆ්‍රීකවන්සි එක හොයාගන්න ඉක්වේෂන් එකක් එනවා. ෆ්‍රීකවන්සි එක හොයාගන්න ඉක්වේෂන් එක තමයි ඔයගොල්ලෝ දන්නවා. මේක පොඩ්ඩක් මේක මකන්න. T සමානයි අපි දන්නවා සමීකරණ T සමානයි 2.5 බෙදීම ඔමේගා. ඔමේගා ලියන්න පුළුවන් අපිට රේඩියෝ ෆ්‍රීකවන්සි එක ලියන්න පුළුවන් ভাইබ්‍රේෂන් සාමාන්‍යයෙන් සරල අවලම්බයක අපි ලියනවා k over mu කියලා ලියනවා. මෙතන k කියලා කියන්නේ අපි අර බොන්ඩ් එකේ ෆෝස් කන්ස්ටන්ට් එක. අර F සමානයි ඍණ kx දැම්ම. අන්න ඒකේ ෆෝස් කන්ස්ටන්ට් එක කියලා තමයි අපි කියන්නේ. mu කියලා කියන්නේ reduced mass එක. මම reduced mass එක කියලා දෙන්නම්. reduced mass. එතකොට මම මේ ඔමේගා මෙතනට දැම්මට පස්සේ t සමානයි 2.5 k over mu. මේ t මම මේ පැත්තට ගේනවා k over mu සමානයි 2.5 frequency එක නැත්නම් mu. mu ලියත හැකි මට 1 over 2.5 k over ඕක තමයි අනිත් ඉක්වේෂන්. ෆ්‍රීකවන්සි එක හොයන්න පුළුවන් k කියලා කියන ෆෝස් කන්ස්ටන්ට් එක අපිට දීලා තියෙනවා නම් ඒ මොලිකියුල් එකේ බොන්ඩ් එකේ මොලිකියුල් එකේ මේ රෙඩියුස් මෑස් එක දන්නවනම් අපිට හොයාගන්න පුළුවන්. උදාහරණයක් විදිහට කියනවා ඕගලන්ට අපි කියමු හයිඩ්‍රජන් කියලා. මේ හයිඩ්‍රජන් දෙකේ ෆ්‍රීකවන්සි එක හොයන්නේ කියලා කිව්වොත් මේ බොන්ඩ් එකේ ඔයගලන්ට දෙනවා ෆෝස් කන්ස්ටන්ට් එක කීයද කියලා. ඒක දුන්නාට පස්සේ මේ mu කියලා කියන්නේ රෙඩියුස් මෑස් එක හොයාගන්න පුළුවන් m1 m2 over m1 plus m. අපි ඩයටොමික් මොලිකියුල් එක ගන්න කතා කරන්නේ. ඒකට මේ විදිහට තමයි. හරිනේ එතෙන්ට නම් ඉක්වේෂන් ටික අවුලක් නැද්ද තේරෙනවද? අවුලක් තියනවා.
හරි. ඊළඟට ඕකේ කතා කරන්න ඕනේ මේ ටික මෙහෙම තිවිද්දි ඕගොල්ලෝ ඔප්පු කරගන්න සාමාන්‍යයෙන් අපි මං කියන්නේ ভাইබ්‍රේෂනල් එනර්ජි ලෙවල්ස් තියෙනවා කියලා. දැන් ভাইබ්‍රේෂනල් එනර්ජි ලෙවල්ස් හිතන්න මං ගන්නවා මේක v සමානයි 0. මේක v සමානයි 1. මේක v සමානයි 2. මේ තියෙන්නේ v කියලා කියන්නේ මෙන්න මේක. ভাইබ්‍රේෂනල් ක්වොන්ටම් නම්බර්. ක්වොන්ටම් නම්බර්. v සමානයි 3. මේ හැම එකම එනර්ජි එක බලන්නකො කොහොමද එන්නේ කියලා. ඔප්පු කරලා බලන්න. මේක මං ගත්තොත් ev e නෝට් හොයන්න පුළුවන් මට බිඳුව ධන භාගයේ h නිව්. මේක එනවා භාගයයි මේක ගත්තොත් e1 එක ධන භාගයේ 3 වේදීම 2යි h නිව්. මේක දෙක ධන භාගයේ ඒ කියන්නේ 5 වේදීම 2යි මෙතන e3 එක එනවා 3 ධන භාගයේ 7 h නිව්. මේක එනවා 5 වේදීම 2. 7 වේදීම 2යි හරි. එතකොට මම කිව්වා දැන් එනර්ජි ලෙවල්ස් දෙකක් අතර ગેප් එක ගත්තොත් ඩෙල්ටා E හොයන්න පුළුවන් E2 රින E1. එතකොට මේකේ එනර්ජි ලෙවල්ස් දෙකක් අතර ગેප් එක ගත්තොත් E2 E1 මේ දෙක නෙන්නේ. එතකොට E2 කියලා කියන්නේ 5 බෙදීම 2යි h නිව්. මේකේ 3 බෙදීම 2යි h නිව්. එතකොට එනවා ඩෙල්ටා. අන්න එක තමයි මං කිව්වේ හාමොනික් ඇප්‍රොක්ස් ඔසිලේටර් එකේ අර මම එනර්ජි ලෙවල් සමාන විදිහට යන්නේ. සමාන දුරකින් තමයි යන්නේ. ඔන්න ඕක තමයි හේතුව. මොකද හැම එනර්ජි ලෙවල් එකක් අතරම තියෙන්නේ h නිව් කියන පරතරය. ඕක තමයි දැන් ගිය පාර වෙලා තියෙන්නේ ඇන්හාමොනික් ඔසිලේටර් එක. සමහරට මේ පාර හාමොනික් ඔසිලේටර් එක අහන්න පුළුවන්. මේක තමයි ඒක આવොත් ওই ඉක්වේෂන් ටික තමයි එන්නේ. ওই විදිහට තමයි හදන්න තියෙන්නේ. සමහරට හයි මේකේ ඕගලන්ට දෙන්නේ සාමාන්‍යයෙන් මොකක් හරි මේකේ ඉක්වේෂන් ටික ඔප්පු කරන්න කියලා ඉක්වේෂන් එක දෙනවා. පද ටික අඳුරන්න කියලා කියනවා. මේ අතර කොහොමද වෙනස එනර්ජි ලෙවල්ස් දෙකක් අතර වෙනස කොහොමද ගන්න කියලා අහනවා. මොකක් හරි මොලිකියුල් එකක් ගැන කියලා ඒ මොලිකියුල් එකේ එනර්ජි ලෙවල්ස් දෙක අතර ગેප් එක කොච්චර රේඩියේෂන් එකේ වේව්ලෙන්ත් එකක් ඕනේ. එතකොට ඕගලන්ට ඩෙල්ටා E හොයාගන්න පුළුවන් නම් මියු හොයාගන්න මුලින් මියු හොයාගන්න පද ටික දීලා දිනවා. මියු හොයාගත්ත මියු හොයාගෙන ඩෙල්ටා E හොයාගත්ත ඩෙල්ටා E හොයාගත්ත නම් මේකේ ලැම්ඩා හොයන්න පුළුවන් xc බෙදීම ලැම්ඩා හරි නැත්නම් වේව් නම්බර් එක හොයන්න කියලා කියයි. එහෙම මොකක් හරි එකක් තමයි දෙන්නේ. කොහොමද ගණන් හතරක් හෝ පහක් හැදෙන්නේ. පේපර් එකේ. එක කොටසකට. ඔහොම මම ඇන්හාමොනික් ඔසිලේටර් එකක් කියලා දෙන්නම්. ඒකේ ඉක්වේෂන් එක පොඩ්ඩක් මීට වඩා වෙනස් වෙනවා. මම මේක මකන්නද? ඔන්න නැහැ. මකනවා. එතකොට අපි කිව්වා හාමොනික් ඔසිලේටර් ඒ ඇප්‍රොක්සිමේෂන් එක නෙමෙයි මොලිකියුල් එකක් හඳුන්වලා දෙන්න. ඒ කියන්නේ එක එක බොන්ඩ් ගැන කියලා දෙන්න හොඳම එක මෙන්න මේ ඇන්හාමොනික් එක කියලා කිව්වා. මොකද හැමතිස්සෙම මොලිකියුල්ස් වල තියෙන ඒ ඇටම්ස් ගත්තොත් එහෙනම් මෑස් සමාන ඒවා සම්බන්ධ වෙන්නේ නැහැ. එතකොට මේකේ ඇන්හාමොනික් ඔසිලේටර් එකේ ভাইබ්‍රේෂනල් එනර්ජි එක දෙනවා. මෙන්න මේ ඉක්වේෂන් එක. මේක තමයි ඉක්වේෂන් එක. මේ තියෙන්නේ අර හාමොනික් ඔසිලේටර් එකට අපි ගත්ත ඉක්වේෂන් එක මෙතනට එනකම්. ඊට පස්සේ ඒකට තව පාර්ට් එකක් ඒකෙන් තව පාර්ට් එකක් අඩු කරලා තමයි අපි හදාගන්නේ ඇන්හාමොනික් ඔසිලේෂන් ඇප්‍රොක්සිමේෂන් එකේ ভাইබ්‍රේෂනල් එනර්ජි ලෙවල්ස් වල එනර්ජි එක. මේක අර විදිහටම ভাইබ්‍රේෂනල් එනර්ජි ලෙවල් එක
energy of energy of vibrational energy levels. එතකොට මේ v කියලා කියන්නේ අර විදිහටම vibrational quantum number එක h Planck constant මෙතන mu කියලා කියන්නේ frequency මෙන්න මෙතන xe කියලා එකක් තියෙනවා. මේ xe එකට අපි කියනවා නම enharmonicity constant. මේක ගොඩක් පාරවල් වල හදලා ගිය පාරත් හැම මේකම තමයි. මොකද්ද මේ xe කියන පදේ හඳුන්වලා දෙන්නේ. එතකොට මේ පද දෙක ගත්තොත් වෙනවා මේක harmonic oscillator එකට මේක enharmonic oscillator. ඔය විදිහට තමයි පද දෙක. ඕක එකතු කරලා තමයි ඔය දෙක අඩු කරලා මේකෙන් මේක අඩු කරලා තමයි enharmonic oscillator එකේ මේ වෙක් ගන්න. මේක වගේ ලියන්න harmonic motion එකට මේක harmonic motion එකට මේක enharmonic motion එකට. එතකොට ගිය පාර ඔය හතරවෙනි ප්‍රශ්න B කොටස අහලා තියෙන්නේ ඕකෙන්. මුලින්ම අහලා තියෙනවා මේකේ පද ටික අඳුන්වන්න කියලා ලකුණු 10ක් දීලා තියෙනවා. ඊළඟට මම උගන්වන කොටසක් තියෙනවා. ඒකෙන් තව ලකුණු 15ක් තියෙනවා. එimhe ලකුණු ටිකක් ගන්න පුළුවන්. ඊට පස්සේ මම එනර්ජි ලෙවල්ස් දෙකක් ගැන කතා කරනවා. හිතන්න මෙන්න මෙහෙම එනර්ජි ලෙවල්ස් දෙකක් ගැන කතා කරනවා. දැන් අපි මේකෙත් අර විදිහටම දැන් අරක මම මේ එනර්ජි ලෙවල් ඉක්වේෂන් එක දීලා ඩෙල්ටා E නේ යුවේ. මේකෙත් ඒ විදිහටම ඩෙල්ටා E හොයන විදිහ දැනගන්න. මොකද ඕක අපිට පේපර් එකේදී එකපාරට ඔප්පු කරන්න බෑනේ. එතකොට අපි ඔප්පු කරලා තියෙන්න ඕනේ එකපාරක් හරි මේ කොහොමද වෙන්නේ කියලා. මම ගන්නවා මේක V කියලා අරගෙන මම අනිත් එක ගන්නවා V+1 කියලා. ඒ කියන්නේ එනර්ජි ලෙවල්ස් දෙක ගත්තොත් මෙහෙම. මේක V කියලා ගත්තොත් මේකනේ V+1 එක. එතකොට මේ දෙක අතර ඩෙල්ටා E එක හොයන්න පුළුවන්. මේකෙන් මේක අඩු කරලා. එතකොට V+1 V කියන්නේ මෙතන V+1 ධන භාගයේ වාරයක් h nu ඍණ xe මෙතනත් V+1 plus square මේක මම සුළු කරාට පස්සේ එනවා V plus 3/2 h nu ඍණ xe V plus 2 square. එතකොට මේක පළවෙනි ඉක්වේෂන් එක කියලා අරගෙන මේක දෙවෙනි ඉක්වේෂන් එක කියලා ගත්තොත් මට දැන් ඩෙල්ටා E හොයන්න පුළුවන්. E V+1 minus E. ඒ කියන්නේ දෙවෙනි ඉක්වේෂන් එකෙන් පළවෙනි එක අඩු කරලා ඩෙල්ටා E හොයාගන්න පුළුවන්. එතකොට ඕගොල්ලෝ මේක හදලා බලන්න. මම දැන් හදන්න කිව්ව තාපෝ වෙලාවක් යනවනේ. හදලා බලන්න. ඕගොල්ලන්ට එන්න ඕනේ. මෙන්න මේ වගේ ඉක්වේෂන් එකක්. ඕක තියෙනවා. ලෙක්චර් නෝට් එකේ දීලාම තියෙනවා. ඔප්පු කරන විදිහ තමයි ඔයගොල්ලෝ දැනගන්න ඕනේ. මේ දෙක සුළු කරන්න තියෙන්නේ. මේ දෙක සුළු කරාට පස්සේ මේක එනවා. ඩෙල්ටා E එක හොයාගන්න පුළුවන්. එතකොට enharmonic oscillation එකක energy levels දෙකක් අතර gap එක එන්නේ මෙන්න මේ equation එකෙන් තමයි. අපි harmonic එකක h nu කියලා ආවේ. මේකෙන් හැබැයි h nu කියලා නෙමෙයි එන්නේ. enharmonic එකේ මෙන්න මේ equation එකෙන් තමයි දෙන්නේ. ඔයගොල්ලෝ ඔප්පු කරලා බලන්න මම ඔප්පු කරන විදිය අර මම එවපු PDF එකේ දාලා දෙනවා. PDF එකේ දාලා දෙනවා මොකක් හරි පාගන්න බැරි තැනක් තියෙනවා. මේවා කරා.